අලුත් වුණ ජෙමිනි එකෙන් දැන් අපිට ඔන්න මියුසික් ජෙනරේට් කරගන්නත් පුළුවන්. බලන්නකො මේ වීඩියෝ එක. ඉතින් ඔයාට කරන්න තියෙන්නේ මෙතන ඔයාට බලා ගන්න පුළුවන් මෙතන ටූල් ඔප්ෂන් එක තියෙනවා. මේ ටූල් ඔප්ෂන් එකේ දැන් ඔයාට බලා ගන්න පුළුවන් ක්‍රියේට් මියුසික් කියලා ඔප්ෂන් එකක් තියෙනවා. අන්න ඒක එනේබල් කරන්න. එනේබල් කරලා ඔයාට කරන්න තියෙන්නේ මෙතන ප්‍රෝ කියන මෝඩ් එකට දාලා ඔයාට කරන්න තියෙන්නේ ඔයාට අවශ්‍ය කරන කාරණේ, ඒ කියන්නේ ඔයාට අවශ්‍ය කරන මියුසික් එක මෙතන සිංහල ෆොන්ට් එකක් විතර දෙන්න. ඉංග්‍රීසි වෙන්න පුළුවන්, සිංහල වෙන්න පුළුවන්, ඔයා කැමති ලැන්ග්වේජ් එකකින් දෙන්න පුළුවන්. ඉතින් මම දැන් ඔයාට බලා ගන්න පුළුවන් මෙතන ෆොන්ට් එකක් දීලා තියෙනවා, පුංචි ෆොන්ට් එකක් දීලා තියෙනවා. මට ශාස්ත්‍රීය සංගීත නිර්මාණය කරලා දෙන්න අහන අයට හිත නිවන විදිහට කියලා. රයිට්? ඉතින් බලන්නකො මෙයා දුන්න රිසල්ට් එක කොහොමද කියලා. මේ ගලා යන ගඟේ සිත නිවෙනවා, සොබා දහමේ සුවය විඳ ගන්නවා, සිතේ ඇති වේදනාවන් දුරු වෙලා හදවතේ සාමය ඇති වෙනවා.